අන්තර්ජාලය හරහා සාර්ථකව මුදල් උපයන්න කැමති සියලුම දෙනා අද පිළිගන්නවා පැන්ඩා ටෙක්නික් YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලා මං අද වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ පොඩි පොඩි ඇප් ඩවුන්ලෝඩ් කරලා ඒ වගේම ගේම් ප්ලේ කරලා වගේ වැඩ කරලා ඔයාලට මුදල් earn කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් අරගෙන තමයි මං අද වීඩියෝ එකෙන් ඇවිල්ලා තියෙන්නේ. ඒතර මේ ඇප් එක හරහා ඔයාලට ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔන් කරලත් ඔයාලට තියලා මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට ඔය Binance account එකට මුදල් withdraw ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ස්ටෙප් බයි ස්ටෙප් කතා කරනවා කොහොමද මේ ඇප්ලිකේෂන් එක අපි වැඩ කරන්නේ, ඒ වගේම කොහොමද මුදල් earn කරන්නේ කියලා අද වීඩියෝ එකෙන් කතා කරනවා. වීඩියෝ යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, notification bell icon එකත් all කරලා තියාගන්න. ඒතර අපි වීඩියෝස් දාපු ගමන් ඔයා ගාවට notification හරහා ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අද වීඩියෝ එකෙන් කතා කරමු මොකද්ද මේ අද කතා කරන ඇප්ලිකේෂන් එක කියලා. ෆස්ට් කමෙන්ට් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයාලා අපේ Telegram channel එකට අරන් එන්නේ. අන්න Telegram channel එකටත් ඔයාලා join වෙන්න. Telegram channel එකේ අපි වීඩියෝස් දාන්න කලින් අපි ගොඩක් ඔයාලට මුදල් earn කරන්න පුළුවන්, ඩේලි මුදල් earn කරන්න පුළුවන් ක්‍රම දානවා. ඒක හින්දා Telegram channel එකට join වෙන්න. ඒතකොට ඔයාලට කරන්න තියෙන අන්නේ ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයාලා Telegram post එකට එන්න. අන්නේ පෝස්ට් එකේ ලින්ක් එක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ Panda Technique mini app එක ඕපන් වෙනවා. ඒතකොට මේ mini app එක ඕපන් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට unlock link කියලා බටන් එකක් තියෙනවා. අන්නේ unlock link කියන බටන් එකට ටච් කරන්න. ටච් කරලා තප්පර දෙකක් විතර ඉඳලා ඔයාලට මෙතනින් බැක් වෙන්න පුළුවන්. බැක් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට ඇප් ඩවුන්ලෝඩ් කියලා කොළ පාටින් ඔයාලට මෙන්න මේ විදිහට බටන් එකක් ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කොළ පාටින් බටන් එකක් ඕපන් වෙනවා. අන්නේ බටන් එකට ඔයාලට එකපාරක් ටච් කරන්න පුළුවන්. ටච් කරාට පස්සේ ඔයාලට ඔයාලගේ Google Play Store එකෙන් ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාලට ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න ඕනේ. මම මේ විදිහට මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම මේ විදිහට ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලට මේ විදිහට ඔයාලගේ ෆෝන් එකේ ඩිවයිස් එක අනුව ඔයාලට මෙන්න මේ විදිහට ඇලෝ කරගන්න තියෙනවා. ඔයාලට මේක ඇලෝ කරගන්න පුළුවන්. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතනින් තියෙනවා sign in with Google කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක භාවිතා කරලා ඔයාලට ඇකවුන්ට් එකක් පහසුවෙන්ම ක්‍රියේට් කර ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ටච් කරගත්ත පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාලට ඇග්‍රී කියලා මේ විදිහට ඔයාලගේ terms of service වලට ඇග්‍රී කියලා ඔයාලට මෙන්න මෙතනින් ඔයාලට මේක ටික් එක දාගන්න පුළුවන්. ඔයාලට මෙතන ඇග්‍රී බටන් එක උඩ ටච් කරගන්න පුළුවන්, ඇක්සෙප්ට් කරගන්න පුළුවන්. ඇක්සෙප්ට් බටන් එක උඩ ටච් කරගෙන ඔයාලට මේකේ ඔයාලගේ Gmail list එකේ තියෙන කැමති Gmail account එක select කරලා ඔයාලට account එක ක්‍රියේට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට ඔයා account එකක් ක්‍රියේට් කරගත්තා නම් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා මේ ඇප්ලිකේෂන් එකේ ඩෑෂ්බෝඩ් එක ඕපන් වෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට ස්ටාර්ට් අර්නින් කියලා බටන් එකක් එක්ක ඔයාලට ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට කොයින් තමයි earn කරන්න දෙන්නේ. කොයින් earn කරලා තමයි අපිට මේකෙන් මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ විදිහට අපි earn කරන කොයින් අපිට එක්ස්චේන්ජ් කරලා withdraw ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට පොයින්ට් බැලන්ස් එකක් ඔයාලට රෙජිස්ටර් බෝනස් එකක් විදිහට අපේ ලින්ක් එකෙන් ආවට ඔයාලට පොයින්ට් බැලන්ස් එකක් ඇඩ් වෙනවා. අන්න ඒ පොයින්ට් බැලන්ස් එකත් ඔයාලට තියාගෙන ඉන්න පුළුවන්. එතකොට මේක අපිට මුදල් earn කරන ක්‍රම ගොඩක් තියෙනවා. එතකොට අපිට ඇප් ඩවුන්ලෝඩ් කරලා ටාස්ක් කම්ප්ලීට් කරලා වගේ මුදල් earn කරන්න පුළුවන්. නැත්නම් ඇප් ඉන්ස්ටෝල් කරලා ඒවා ඕපන් කරලා තියලත් අපිට මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි කතා කරමු කොහොමද මේකේ අපි වැඩ කරලා මුදල් earn කරගන්නේ කියලා. ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ ප්‍රධාන ඔප්ෂන් එක විදිහට අපිට තියෙන්නේ මේ විදිහට මේ ප්ලේ ටයිම් ගේම් එක තමයි තියෙන්නේ. එතකොට මෙතනින් අපිට බලා ගන්න පුළුවන් ප්ලේ ඇන්ඩ් අර්න් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න එතන ඔයාලට ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලගේ ඩිවයිස් එක අනුව මේ විදිහට ඇග්‍රී ඇන්ඩ් කන්ටිනියු කියලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ සෙටින් එකේ ටික් එකක් දාන්න තියෙනවා. අන්න සෙටින් එකේ ටික් එක දාලා ඔයාලට මේ ඇප්ලිකේෂන් එක මේ ඔප්ෂන් එකට පර්මිෂන් ලබා දෙන්න පුළුවන්. ඒතර ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේක මේ විදිහට ගේම්ස් තියෙනවා. මේ ගේම්ස් අපිට ප්ලේ කරගන්න තියෙන ගේම්ස් ප්ලේ කරා යනකොට අපිට මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර මේ විදිහට අපි එක ගේම් එකක් ගත්තොත් මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්නේ මෝ කියන ඔප්ෂන් එක උඩ අපි මේ විදිහට ටච් කරගත්තොත් අපිට බලන්න පුළුවන් මේක අපිට මොනවද කරන්න තියෙන්නේ කියලා. ඒතර මේක නම් බලා ගන්න පුළුවන් වෙනවා ඔයාලට මෙන්න මේ විදිහට මේ ඇප්ලිකේෂන් එක අපිට ඉන්ස්ටෝල් කරන්න තියෙන. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරලා ඕපන් කරලා තියෙනකොට තමයි මේකේ මුදල් ගෙවන්නේ. ඒතර මේ විදිහට බලා ගන්න පුළුවන් පළවෙනි මිනිත්තුවේ තියන් ඉන්නකොට අපිට පොයින්ට් 12ක ප්‍රමාණයක් ගෙවනවා. ඊළඟ මිනිත්තුව මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරලා තියෙනකොට පොයින්ට් 13ක ප්‍රමාණයක් ගෙවනවා. ඒ වගේම මේ ඇප්ලිකේෂන් එකම විනාඩි දෙකක් ඕපන් කරලා තිබ්බොත් ඊළඟ විනාඩි දෙකක් ඕපන් කරලා තිබ්බොත් තව අපිට පොයින්ට් 13ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඒ විදිහට බලා ගන්න පුළුවන් අපිට මේකේ ඉදිරියේ අපිට කොච්චර මිනිත්තු ප්‍රමාණයක් මේ විදිහට තියන් ඉන්න ඕනද කියලා මේ විදිහට මෙතනින් කියලා තියෙනවා.. එතකොට දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ ටිකත් බලාගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා play now කියලා තැනක් අන්න එතන අපිට ටච් කර ගැනීමේ හැකියාව තියෙනවා. එතන ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Google Play Store එක හරහා ඔයාලට මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න සිද්ධ වෙනවා. එතන මේ විදිහට බලා ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එක මම මේ විදිහට ඉන්ස්ටෝල් කියන තැන ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ ඇප්ලිකේෂන් එක මුලින්ම අපි ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. හරි, මේ විදිහට මම මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගත්තා. ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙතනින් ඔයාලා කිසිම වෙලාවක ඕපන් කරන්න යන්න එපා. ඔයාලට මෙතනින් නැවත බැක් වෙන්න පුළුවන්. බැක් වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් අපිට මෙතනින් තියෙන ඇක්ටිව් කියලා ඔප්ෂන් එකක් අන්න එතන ඔයාලට ටච් කරන්න පුළුවන්. ඔයාලගේ ඒ විදිහට ඔයාලා ඩවුන්ලෝඩ් කරපු ඇප්ලිකේෂන් එක හරියටම ඔයාලට ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා නම් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට මේ විදිහට ප්ලේ now කියලා බටන් එකක් එක්ක මේ වගේම මෙතනින් අපි earn කරපු පොයින්ට් වගේ දේවල් මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ ඔයාලට ගන්න තියෙන මෙතෙන්ට ආවට පස්සේ නැවතත් ඔයාලට මෙන්න මෙතනින් ප්ලේ now කියන තැන ටච් කරගන්න පුළුවන්. එතන ටච් කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ අපි ඩවුන්ලෝඩ් කරපු ඇප්ලිකේෂන් එක ඊට පස්සේ මේ විදිහට ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ඇප්ලිකේෂන් එක ටික වෙලාවක් ඕපන් කරලා තියනවා. ටික වෙලාවක් ඕපන් කරලා තිබ්බට පස්සේ අපි බලමු මේක ඇත්තටම මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් කරලා තියෙනවට මුදල් ගෙවනවද කියලා. මම මේ විදිහට ටික වෙලාවක් මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරලා තියාගත්තා. ඊට පස්සේ මම මේ විදිහට නැවතත් යනවා අපි ඩවුන්ලෝඩ් කරලා අපි වැඩ කරන ඇප්ලිකේෂන් එක. ඊට පස්සේ මම මේ විදිහට ඇප්ලිකේෂන් එක රිෆ්‍රෙෂ් කරනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් මට උඩින් නොටිෆිකේෂන් එකක් ආවා. මෙන්න විදිහට ඇප්ලිකේෂන් එක මං ඉන්ස්ටෝල් කරලා ඕපන් කරලා තිබ්බට මේ විදිහට බලා ගන්න පුළුවන්. පළවෙනි මිනිත්තුවේ මට පොයින්ට් 12ක ප්‍රමාණයක්, දෙවෙනි මිනිත්තුවේ මට මේ විදිහට බලා ගන්න පුළුවන් පොයින්ට් 13ක ප්‍රමාණයක් විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් බලා ගන්න පුළුවන් මේ මිනිත්තු දෙක මම මේ විදිහට තියන් හිටියට පස්සේ මට පොයින්ට් 25ක ප්‍රමාණයක් ඇඩ් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒතර ඔයාලට මේ විදිහට මෙතනින් ගේම් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්, ගේම් ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරලා ඔයාලට මෙතනින් ඔයාලගේ ෆෝන් එකේ මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් කරලා තියලා මේ විදිහට පොයින්ට් අර්න් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒතකොට මෙතනින් බලා ගන්න පුළුවන් අපිට තව ගේම් තියෙනවා. ඒ වගේ සමහර ඒවා ගැන ලෙවල් අප්ඩේට් කරලා යනකොට අපිට පොයින්ට් හම්බ වෙනවා. විදිහට අපිට මෙතනින් ප්‍රධාන ඔප්ෂන් එක මේ විදිහට අපිට මුදල් අර්න් කර ගැනීමේ හැකියාව මේ කට්ටිය මේ විදිහට ලබා දීලා තියෙනවා. ඒතර විදිහට ඔයාලට මෙතනින් පුළුවන් මේ ගේම් ප්ලේ කරලා නැත්නම් මේ විදිහට ගේම් ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරලා තියලා මුදල් අර්න් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට අපිට සර්වර්ස් තියෙනවා. සර්වර්ස් නම් ගොඩක් ලංකාවට සපෝට් කරන්නේ නෑ. මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට සර්වර්ස් තියෙනවා. මේ සර්වර්ස් කම්ප්ලීට් කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ තියෙන්නේ ප්‍රශ්න වලට ආන්සර්ස් ලබා දෙන්න. ආන්සර්ස් ලබා දීලා තමයි මුදල් එතනින් earn කර ගැනීමේ හැකියාව තියෙන්නේ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට ඊළඟට ගේම්ස් කියලා තැනක් තියෙනවා. අන්න ඒ ගේම්ස් කියන තැනින් අපිට මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි මේ විදිහට තියෙන එක ගේම් එකක් මේ විදිහට තෝරගමු. මම මේ විදිහට මෙතන තියෙන පළවෙනි ගේම් එක මේ විදිහට තෝරගන්නවා. හරි, ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපිට මේ විදිහට මේකේ පොඩි පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. ඊට පස්සේ අන්නේ ප්‍රශ්න වලට අපිට උත්තර දීලා තමා මේ වගේ මුදල් earn කරන්න තියෙන ඒ වගේ පොඩි පොඩි ගේම් තමා අපිට මේකේ සෙල්ලම් කරන්න තියෙන්නේ. ප්ලේ කරලා අපිට මුදල් earn කරන්න පුළුවන්. ඒකෙන් බලා ගන්න පුළුවන් පල්ලෙහාට යනකොට අපිට බෝනස් කියලා තැනක් තියෙනවා. අන්නේ බෝනස් කියන තැන බලා ගන්න පුළුවන් අපිට ඩේලි බෝනස් එක ලබා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් අපිට ඩේලි බෝනස් එක ලබා ගන්න පුළුවන්. ඔයාලට ඩේලි චෙක් ඉන් වෙනකොට පොයින්ට් 10ක ප්‍රමාණයක් හැම දවසකම ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. Tired of taking losses? MEXC gives you up to 50 loss coverage. මේ Step 1. Search MEXC Carefree to start. Step 2. Scroll down. Hit start copy trade. Step 3. Choose a trader. Click copy trade. MEXC maximize your gains. හරි, ඊළඟට අපිට ඊළඟ ඔප්ෂන් එක විදිහට බලා ගන්න පුළුවන් මෙතනින් අපිට ලබා දීලා තියෙනවා watch and earn කියලා තැනක්. අන්න ඉතින් බලා ගන්න පුළුවන් අපිට පොයින්ට් 5ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඒක ඇඩ් එකක් වොච් කරලා නැත්නම් ඒක වීඩියෝ එකක් බලලා අපිට මේ විදිහට පොයින්ට් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මේකෙනුත් ඔයාලට පොයින්ට් වැඩි ප්‍රමාණයක් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් අපිට රෙෆර් කියලා ඔප්ෂන් එක තියෙනවා. අන්නේ රෙෆර් කියන තැනට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් අපිට එක රෙෆර් කෙනෙක්ගෙන් කොයින් 450ක ප්‍රමාණයක් earn කරන්න පුළුවන්. අන්න විදිහට ඔයාලට පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලගේ රෙෆර් ලින්ක් එක තියෙනවා. අන්නේ රෙෆර් ලින්ක් එක මෙතනින් කොපි කරන්න පුළුවන්. මෙතනින් ඔයාලට කොපි කරන යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. ඒතර කවුරු හරි යාළුවෙක් ඇවිල්ලා ඔයාලගේ ලින්ක් එකෙන් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරන්න ඕන. ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා ඒ යාළුවා අනිවාර්යෙන්ම ප්ලේ ටයිම් ගේම් එකක් කරන්න ඕනේ, ප්ලේ කරන්න ඕනේ. ඒ විදිහට මොකක් හරි ටාස්ක් එකක් කම්ප්ලීට් කරගත්තට පස්සේ තමයි ඔයාලට පොයින්ට් 450ක රිවෝඩ් එකක් හම්බෙන්නේ. ඒ වගේම මෙතනින් සියයට පහක කමිෂන් එකකුත් ඇඩ් වෙනවා කියලා මේ කට්ටිය කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් අපිට රීඩීම් කියලා තැන තියෙනවා. මේක විත්ඩ්‍රෝ ගන්න විදිය තමයි දැන් මං කියන්න යන්නේ. මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා අපිට PayPal support කරනවා. PayPal account එකක් තියෙනවා. ඔයාලට PayPal එකට විත්ඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට Binance USDT විදියට රීඩීම් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් අපිට ඩොලර්ස් එකේ ඉඳන් විත්ඩ්‍රෝ ලබා ගන්න පුළුවන්. ඩොලර්ස් එකක් කියන්නේ මේකේ පොයින්ට් අටසීයක ප්‍රමාණයක් earn, අටදාහක ප්‍රමාණයක් earn කරගන්න. පොයින්ට් අටදාහක් earn කරගත්තොත් අපිට ඩොලර්ස් එකක් අපේ Binance account එකට විත්ඩ්‍රෝ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට පොයින්ට් විසිහතරදාහක ප්‍රමාණයක් earn කරන්න පුළුවන් ඩොලර්ස් තුනක ප්‍රමාණයක්. ඒ වගේම පොයින්ට් හතලිස්දාහක ප්‍රමාණයක් earn කරන්න පුළුවන් ඔයාලට ඩොලර්ස් පහක ප්‍රමාණයක්. ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඩොලර් 100 දක්වා ඔයාලට රීඩීම් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර ඔයාලට මේ ක්‍රම හරහා මේක මුදල් earn කරන්න පුළුවන්. ඔයාලට නිකන් ඉඳලා අර මේකේ ඇප්ලිකේෂන් එකට ලොග් වෙලා ඔයාලට මේකේ පොඩි පොඩි වැඩ ටිකක් කරලා පොයින්ට් ටික earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලගේ පොයින්ට් බැලන්ස් එක මෙන්න මෙතනින් තමා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒතර ඔයාලට මේකේ මොකක් හරි වැඩ කරන් යනකොට ගැටලුවක් ආවොත් ඔයාලට පුළුවන් අපිව කන්ටැක්ට් කරගෙන ප්‍රශ්න ගැටලු ඔයාලට විසඳ ගන්න පුළුවන්. ඒතර මේක මං ඉදිරියේදී අරන් එන්නම්. මේකේ විඩ්‍රෝල් ලබා ගත්තට පස්සේ මං විඩ්‍රෝල් ප්‍රූෆ් ටික ඔයාලට ලබා දෙන්නම්. ඒතර ඔයාලට වැඩ කරගෙන යන්න පුළුවන් දිගටම. හරි, එහෙනම් වීඩියෝ එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මං අදට වීඩියෝ එක අවසන් කරන්න හදන්නේ. වීඩියෝ එක අවසන් කරන්න කලින් මතක් කරනවා තාමත් අපේ Telegram channel එකත් එක්ක join නැත්නම් අනිවාර්යෙන් Telegram channel එකත් එක්ක join වෙන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරන ගමන් මං අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. හැමෝටම සුබම සුබ දවසක්.